Welcome to the Visabru YouTube channel. ඔන්න ඉතින් ඔයා සාමාන්‍ය බජට් රේන්ජ් එකට අයිති වෙන ස්මාර්ට්ෆෝන් දෙකක් වන මෙන්න මේ ඩිවයිස් දෙක අතරින් ඔයා එකක් හරි ගන්න ඉන්න කෙනෙක් නම් ඔයාට අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක වැදගත් වෙනවා. ෆෝන් දෙකම ගැන සඳහන් කරොත් ඔයාට Xiaomi Redmi 10C ෆෝන් එක සහ Xiaomi Redmi 12C ෆෝන් එක. ඉතින් මෙන්න මේ ෆෝන් දෙකේ තියෙන අතර වෙනස සහ ඩිවයිස් දෙකේම තියෙන්නේ මොන වගේ performance කීපයක්ද තියෙන්නේ කියන එක ගැන තමයි ඉතින් ඔයාට මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. ෆෝන් දෙකේම ප්‍රයිස් ගැන ඉතින් අපි වීඩියෝ එකේදී කතා කරමු අලුත් ප්‍රයිස් සහ පරණ ප්‍රයිස් කොහොමද කියන එක ගැන. ඩිසයින් එක සහ බොඩි මැටීරියල් එක ගැන කතා කරොත් ඉතින් ඔයා අනිවාර්යයෙන්ම මේ YouTube channel එක අලුත් කෙනෙක් නම් විසාම් YouTube channel එක subscribe කරන්න. ඩිසයින් එක සහ බොඩි මැටීරියල් එක ගැන කතා කරොත් අපිට බෑක් සයිඩ් එක ගැන ප්‍රධාන වශයෙන් කතා කරන්න තියෙන්නේ. ඔයාලට බෑක් සයිඩ් එක දැකම ගමන් අපිට කැමරා සෙටප් එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට ඩුවල් කැමරා සෙටප් එකක් තමයි ෆෝන් දෙකටම තියෙන්නේ. සාමාන්‍යයෙන් ඔයාලට ෆ්ලෑෂ් ලයිට් එක සහිතව රියර් මවුන්ටඩ් ෆින්ගර්ප්‍රින්ට් සෙන්සර් එකක් තමයි අපිට ෆෝන් දෙකටම බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. එතකොට ග්ලාස් ෆ්‍රොන්ට් එකක් සහිතව ප්ලාස්ටික් ෆ්‍රේම් එකක් සහ ප්ලාස්ටික් බෑග් ඩිසයින් එකක් තමයි ෆෝන් දෙකටම තියෙන්නේ. එතකොට ප්‍රොටෙක්ෂන් එක ගැන කතා කරොත් ඔයාලට Gorilla Glass 3 ප්‍රොටෙක්ෂන් එක තමයි ඩිවයිස් දෙකටම අපිට ඔප්ටිමයිසේෂන් කරලා තියෙන්නේ බෑක් සයිඩ් එකට. ෆෝන් දෙකේම බර ගැන සඳහන් කරොත් ඔයාලට Redmi 12C ෆෝන් එක ඔයාලට ග්‍රෑම් 192 වගේ යුක්ත බරකින් තමයි ඉතින් මේ ඩිවයිස් එකට තියෙන්නේ. එතකොට අපිට 10C එක ඔයාලට සාමාන්‍ය විදිහට ග්‍රෑම් 190 වගේ සාමාන්‍ය බරක් විදිහට. thickness එක ගැන කතා කරොත් ඔයාලට 12C ෆෝන් එකට 8.8ක mm thickness එකක් සහ 8.3ක mm thickness එකක් මෙන්න මේ 10C එකට අපිට බලා ගන්න පුළුවන්. ෆ්‍රේම් ගැන කතා කරොත් ඔයාලට දකුණු පැත්තේ ෆ්‍රේම් එක ගැන කතා කරොත් ඔයාලට පවර් බටන් එක සහ වොලියුම් අප් ඩවුන් බටන් දෙක අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි වම් පැත්තේ සයිඩ් එකේ ඔයාලට SIM brake එක තියෙනවා. ඉතින් SIM brake ගැන කතා කරොත් ඔයාලට SIM දෙකකින් යුක්තව පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාලට SD card එකක් ඩිවයිස් දෙකකටම පාවිච්චි කරන්න පුළුවන්. 1TB දක්වා ඉතින් ඔයාලට SD card එකක් එක්ස්ටර්නල් පාවිච්චි කරන්න පුළුවන්. උඩ සයිඩ් එකේ ඔයාලට 3.5 mm ජැක් එක ෆෝන් දෙකටම තියෙනවා. යට සයිඩ් එක ගැන කතා කරොත් ඔයාලට ෆෝන් දෙකෙන් පොඩි වෙනසක් ඔයාලට බලා ගන්න පුළුවන්. මොකද්ද කියන එක ගැන කතා කරොත් ඔයාලට Redmi 10C ෆෝන් එකේ ඔයාලට සාමාන්‍ය විදිහට ස්පීකර් බලා ගන්න පුළුවන් Type C port එක සහ main microphone එක තියෙනවා. එතකොට Redmi 12C ෆෝන් එකේ ඔයාලට micro USB port එකක් තමයි ඉතින් මේ device එකට තියෙන්නේ. එතකොට ඔයාලට වෙනසක් තියෙනවා. ඉතින් මෙන්න මේ device දෙක අතරින් පුංචි වෙනසක් ඉතින් ඇත්තම කියනවා ඉතින් අපිට Redmi 10C ෆෝන් එක ඉතින් ඔයාලට එතනින් හොඳ ෆෝන් එකකට recommend කර ගන්න ඕන. මොකද USB Type C port එක ඉතින් අපිට Redmi 10C එකට තියෙනවා. ඉතින් ඩිස්ප්ලේ ගැන කතා කරොත් ඔයාලට Infinity U cutout එකෙන් තමයි ඩිස්ප්ලේ දෙකම අපිට සාමාන්‍ය විදියට තියෙන්නේ. sizes වගේ දේවල් විදිහට ඔයාලට අඟල් 6.71ක IPS LCD panel එකක් තමයි ෆෝන් දෙකටම තියෙන්නේ. ඒ වගේම තමයි 500ක nits brightness quality එකක් තමයි ෆෝන් දෙකේම අපිට සාමාන්‍ය quality එකක් විදිහට ඔයාලට maximum බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. device දෙකමයි තියෙන්නේ budget range එකට. එතකොට 60 refresh rate එකක් තමයි ෆෝන් දෙකටම තියෙන්නේ. screen resolution එක ගැන කතා කරොත් ඔයාලට 82.6ක screen resolution එකක් ඔයාලට Redmi 12C ෆෝන් එකට තියෙනවා. 182ක screen resolution එකක් මෙන්න මේ Redmi 10C එකට තියෙනවා. resolution ගැන කතා කරොත් අපිට එකම ආගයක් තමයි ෆෝන් දෙකටම තියෙන්නේ. 720 1650ක pixel එකක් තමයි device දෙකටම තියෙන්නේ. ඒ වගේම තමයි aspect ratio එක විදිහට ඔයාලට 20.69ක aspect ratio එක තමයි device දෙකටම තියෙන්නේ. PPI density එක ගැන කතා කරොත් ඔයාලට 268ක PPI density එකක් ෆෝන් දෙකම අපිට සාමාන්‍ය විදිහට බලා ගන්න පුළුවන්. ෆෝන් දෙකේම ඩිස්ප්ලේ අතින් අපිට කිසිදු වෙනස් වීමක් නම් බලා ගන්න පුළුවන්කම නැහැ. ඉතින් ඔයාලට බජට් එකත් එක්ක සාමාන්‍ය පික්සල් එකක් තමයි ඩිවයිස් දෙකටම තියෙන්නේ. එතකොට ප්‍රොටෙක්ෂන් එක ගැන කතා කරොත් ඔයාලට Coring Gorilla Glass ප්‍රොටෙක්ෂන් එකක් තමයි ඉතින් අපිට ෆෝන් දෙකේම ඩිස්ප්ලේ දෙකට තියෙන ප්‍රොටෙක්ෂන් එක විදියට සහ ටච් සැම්පල් රේට් එක ගැන කතා කරොත් ඔයාලට පුංචි වෙනස් වීමක් වෙනවා. ටච් සැම්පල් රේට් එක ගැන කතා කරොත් අපිට 12C ෆෝන් එකට තියෙනවා ඔයාලට 120 Hz ටච් සැම්පල් රේට් එකක් තමයි ඉතින් මේ ඩිවයිස් එකට තියෙන්නේ. 10C ෆෝන් එකට ඔයාලට 180 ටච් සැම්පල් රේට් එකක් ඉතින් මේ ඩිවයිස් එකට තියෙනවා. ඒතකොට ඔයාලට Redmi 10C එක තමයි ඉතින් එතනමුත් ඔයාලට පුංචි වෙනස් වීමකින් සහිතව ඔයාලට හොඳම ඩිස්ප්ලේ එකක් තියෙන ටච් සැම්පල් රේට් එකක් විදිහට මේ ඩිවයිස් එකට තියෙන්නේ. ඒතකොට ෆෝන් දෙකම තියෙන්නේ 60 refresh rate එකක් තමයි. කලර්ස් ගැන කතා කරොත් ඔයාලට කලර්ස් හතරකින් ෆෝන් දෙකම අපිට සාමාන්‍ය විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම ඩිවයිස් එකක් ගද්දී hardware performance ගැන ඉතින් අපි අනිවාර්යයෙන්ම ලොකු උනන්දුවක් දක්වන්න ඕනේ. මේ ෆෝන් දෙකේ තියෙන hardware performance ගැන කතා කරොත් ඉතින් අනිවාර්යයෙන්ම මේ YouTube channel එක අලුත් කෙනෙක් විසාම් YouTube channel එක subscribe කරන්න. Android 11 version එකෙන් ෆෝන් දෙකම අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා වීඩියෝ බලන වෙලාවම ඉතින් ඒක වෙනස් වෙලා තියෙන්න පුළුවන්. ඒ වගේම තමයි MIUI 13 version එකෙන් ඩිවයිස් දෙකටම තියෙනවා. chipset එක ගැන කතා කරොත් ඔයාට 12C ෆෝන් එකට MediaTek Helio G85 12nm chipset එක තමයි ඉතින් මේ ඩිවයිස් එකට තියෙන්නේ. එතකොට G85
කියද්දී ඔයා හිතන්න එපා සාමාන්‍ය ඉතින් මෙන්න මේ chipset එක ගේමින් පැත්තටම focus කරන්න පුළුවන්කම තියෙන chipset එකක් කියලා. එතකොට අපිට Redmi 10C phone එකේ වාට Qualcomm Snapdragon 680 4G 6 nanometer chipset එක තමයි ඉතින් මේ device එකට තියෙන්නේ. CPU එක ගැන කතා කරොත් වාට octa-core CPU දෙක තමයි phone දෙකටම තියෙන්නේ. GPU එක ගැන කතා කරොත් 12C phone එකට Mali G52 MC2 version එකෙන් GPU version එක Adreno 610 GPU version එක අපිට Redmi 10C එකට තියෙනවා. එතකොට සාමාන්‍ය ගේමින් පර්පස් ගන්නවා නම් ඔයාලට සාමාන්‍ය වගේක් තමයි device දෙකම තියෙන්නේ. ඔයාලට මේ device දෙකම budget range එකයි තියෙන device දෙකක් නිසා ඔයා game වලට ලොකුවට focus කරලා ඉතින් මේ device දෙක එකක්වත් ගන්න එපා. සාමාන්‍ය casual game ඉතින් ඔයාලට normal විදිහට play කරන්න පුළුවන්කම තියෙනවා. ඔයාලට සාමාන්‍ය එදිනෙදා වගේ පාවිච්චි කරනවා නම් ඉතින් ඔයාලට කිසි ගැටලුවක් නැතුව ඔයාලට සාමාන්‍ය විදිහට පාවිච්චි කරන්න පුළුවන්කම තියෙන chipset දෙකක් තමයි ඉතින් මේ device දෙකටම තියෙන්නේ. RAM සහ internal storage ගැන කතා කරොත් ඔයාලට 12C එකට ඔයාලට 3GB RAM සහ 4GB RAM සහ ඔයාලට 6GB RAM version එකකින් මේ device එකට තියෙනවා. 10C phone එක ගැන කතා කරොත් ඔයාලට 3GB RAM සහ 4GB RAM කියන version දෙකෙන් විතරයි ඉතින් මේ device එකට තියෙන්නේ. phone දෙකටම internal storage ගැන කතා කරොත් ඔයාලට 64GB සහ 128GB capacity එකක් තමයි phone දෙකටම තියෙන්නේ. එතකොට RAM management එක අනුව ඒක වෙනස් වීමක් වෙනවා. price එකත් එතකොට change වීමක් වෙනවා. ඒ වගේම තමයි external virtual RAM management එක ගැන කතා කරොත් ඔයාලට 12C phone එකට 6GB RAM එකක් තියෙන මේ device එකට නම් max out. එතකොට ඔයාලට ආසන්න වශයෙන් ඔයාලට GB 5ක් වගේ external virtual RAM එකක් තියෙන මේ device එකට එනවා. එතකොට ඔයාලට හිතන්න පුළුවන් RAM එක GB 11ක් වගේ RAM management එකක් තියෙන මෙන්න මේ 12C phone එකට තියෙනවා. 10C එක ගැන කතා කරත් ඔයාලට මේ device එකට max out එන්නේ 4GB RAM එකක්. එතකොට ඔයාලට external virtual RAM එක තියෙනවා මේ device එකට ඔයාලට UFS 2.2 version එකෙන් තමයි තියෙන්නේ. එතකොට ඔයාලට හිතන්න පුළුවන් GB 4ක RAM management එකක් තමයි තියෙන්නේ මේ device එකට එන්නේ. එතකොට ආසන්න වශයෙන් ඔයාලට GB 8ක RAM management එකක් max out ඉතින් මේ device එකට තියෙනවා. ඉතින් camera setup එක ගැන කතා කරොත් අපිට phone දෙකටම තියෙන්නේ back side dual camera setup එකක් තමයි. 12C phone එක ගැන කතා කරොත් ඔයාලට 50 megapixel wide lens එකක් සහ 0.8 megapixel depth sensor එකක් ඉතින් මේ device එකට තියෙනවා. 10C එක ගැන කතා කරොත් මේ device එකට ඔයාලට 50 megapixel f1.8 වලින් 26mm wide lens එකක් සහ 2 megapixel f2.4 depth sensor එකක් ඉතින් මේ device එකට ඔයාලට බලා ගන්න පුළුවන්. සාමාන්‍ය විදිහට night mode සහ portrait mode සහ ඔයාලට HDR mode phone දෙකම අපිට සාමාන්‍ය විදිහට තියෙනවා. එතකොට වීඩියෝ රෙකෝඩින් ගැන කතා කරොත් ඔයාලට 180p 30fps දක්වා විතර ෆෝන් දෙකම අපිට සාමාන්‍ය විදිහට ඔයාලට මේ ෆෝන් දෙකේම වීඩියෝ ක්වොලිටි විදිහට තියෙන්නේ. සෙල්ෆි කැම් එක ගැන කතා කරොත් ඔයාලට මෙගාපික්සල් 5ක සෙල්ෆි කැම් එකක් තමයි ෆෝන් දෙකේම අපිට තියෙන්නේ. එතකොට වීඩියෝ රෙකෝඩින් ගැන කතා කරොත් ඔයාලට 180p 30fps දක්වා වීඩියෝ ක්වොලිටියක් අපිට සෙල්ෆි කැම් එකේ ෆෝන් දෙකේම අපිට බලා ගන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම මේ YouTube channel අලුතෙන් නම් විසාබ YouTube channel එක subscribe කරන්න. device දෙකේම sensor ගැන කතා කරොත් අපිට fingerprint sensor එක අපිට rear mounted fingerprint sensor එක තමයි device දෙකටම තියෙන්නේ. ඉතින් ඔයාලට Face ID පහසුකම් ෆෝන් දෙකටම support කරනවා. sensor විදිහට ඔයාලට Redmi 12C phone එකට accelerometer එක virtual proximity sensors මේ device එකට තියෙනවා. එතකොට 10C phone වල ඔයාලට accelerometer එක සහ proximity sensors විතරක් ඉතින් මේ device එකට සාමාන්‍ය විදිහට තියෙනවා. ෆෝන් එකක් ගද්දී අනිවාර්යයෙන්ම battery capacity ගැන ලොකු උනන්දුවක් දක්වන්න ඕනේ. ඉතින් ෆෝන් දෙකටම තියෙන්නේ milliamp hour 5000ක battery එකක් තමයි ඉතින් ඔයාලට මේ device දෙකටම තියෙන්නේ. micro USB port එකක් තමයි ඉතින් මේ 12C phone එකට තියෙන්නේ. එතකොට ඔයාලට watt 10 වගේ පලා ගන්න පුළුවන්කම තියෙනවා ඉතින් මේ device එකට. එතකොට ඔයාලට 18 watt fast charging මෙන්න මේ 10C phone එකට ඔයාලට තියෙනවා. battery usage ගැන කතා කරොත් අපිට Redmi ලා සඳහන් කරන විදිහට ඔයාලට 12C phone එක වීඩියෝ බලනවා නම් එක දිගට ඔයාලට පැය 20ක් වගේ එක දිගට run කරන්න පුළුවන්. screen on time එක තියන්න පුළුවන්කම තියෙනවා කියලා දැන් මෙයාලා සඳහන් කරලා තිනවා. එතකොට gaming වගේ පැත්තට හදනවා නම් එහෙම නැත්නම් ඔයා gaming පැත්තට වගේ සාමාන්‍ය විදිහට මේ device එක ඔයා focus කරලා casual වගේ game පාවිච්චි කරන්න ගන්න කෙනෙක් නම් ඔයාලට මේ device එක පැය 13ක වගේ game screen on time එකක් ඉතින් මේ device එකට තියෙනවා කියලා ඉතින් මෙයාලා සඳහන් කරලා තියෙනවා. Redmi 10C එක ගැන කතා කරත් ඔයාලට පැය 19ක වගේ screen on time එකක් වීඩියෝ බලන්න පුළුවන්කම තියෙනවා කියලා ඉතින් මෙයාලා සඳහන් කරලා තිනවා. ඒතර ඔයා gaming පැත්තට ඉතින් මෙන්න මේ Redmi 10C එක සාමාන්‍ය විදිහට ඔයා ගන්නවා නම් ඉතින් මේ device එක ඔයාලට screen on time එක gaming screen on time එක ඔයාලට පැය 11ක වගේ time එකක් ඉතින් මේ device එක දිගට පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා කියලා ඉතින් Redmi ලා සඳහන් කරලා තියෙනවා. එතකොට ඔයාලට තේරෙන්නේ නැති මේ ෆෝන් දෙකේ අතර වෙනස කොහොමද තියෙන්නේ කියන එක ගැන. prices ගැන කතා කරත් ඔයාලට රුපියල් 45000ට අඩුවෙන් තමයි මේ ෆෝන් දෙකම ඔයාලට මිලදී ගන්න පුළුවන්කම තියෙන. ඉතින් ඔයා වීඩියෝ බලන වෙලාවන උතින් RAM management එක සහ internal storage එක අනුව ඉතින් මෙන්න මේ ෆෝන් දෙකේම prices වෙනස් වෙලා තියෙන්න පුළුවන්කම තියෙනවා. average price එක තමයි ඔයාලට රුපියල් 45000ට අඩුවෙන් තමයි මේ ෆෝන් දෙක මිලදී ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඔන්න දේවල් තමයි ෆෝන් දෙකේ තියෙන විස්තර ගැන ඉතින් අපිට කතා කරන්න තියෙන්නේ. ඉතින් ඔයා අනිවාර්යයෙන්ම මේ channel එක අලුත් කෙනෙක් නම් විසාම YouTube channel එක subscribe කරන්න. තවත් මෙන්න මගේ සුපිරිම ෆෝන් review එකක් එනවා. ඉතින් ඔක්කොටම පුසන්න ඇදී පීතයි. පරිස්සමෙන්ම ඉන්න.